Hi, welcome back to English Tube. අද අපි කරන්න යන්නේ nature video එකක්. ඔයාලා international documentaries බලනකොට අවශ්‍ය වෙන words, sentences and phrases, ඒ කියන්නේ වචන, වාක්‍ය සහ වාක්‍ය ඛණ්ඩ. ඒ වගේම පුරුදු වෙන්නත්, ඒ වගේම අපි යම්කිසි දැනුමක් ලබා ගන්නත් මේ වීඩියෝ එක උදව් වෙයි කියලා මම හිතනවා. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මකුළුවෙක් ගැන. This video is about a spider. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මකුළුවෝ වර්ග දෙකක් ඉන්නවා. ඒ කියන්නේ දැල් වියන කට්ටිය ඉන්නවා. දැල්වියන් නැති කට්ටිය ඉන්නවා. දැන් අපි දැල්වියන් නැතුව තැනින් තැන යන මකුළුන්ට අපි කියන්නේ jumping spiders. ඒගොල්ලෝ තැන් තැන් කොට යන කට්ටිය. දැල්වියන කට්ටියට අපි කියනවා orb weaving spiders කියලා. orb කියන්නේ circle එකක් කියන එක. එහෙම නැත්නම් ring එකක් කියන එක. ඉතින් සාමාන්‍ය ඒගොල්ලෝ දැල රවුමක් වගේ වියනවා කියන අදහස තමයි ඉතින් අදහස් කරන්නේ. දැන් අද අපි කතා කරන්න යන්නේ ලෝකයේ දැල්වියන මකුළුවන්ගෙන් දෙවෙනියටම විශාල දැල්වියන මකුළුවා. ඒ කියන්නේ second largest orb weaving spider in the world. second largest orb weaving spider in the world. දෙවෙනියට ලොකුම දැල්වියන මකුළුවා ගැන. අපි මකුළුවා බලන්න යන් අපි එතන වීඩියෝ කරමු. අපි දැන් එතනට යමු. මේ දැනුත් වෙනවා. දැල් මෙතනින් පොඩි පැටියෙක් ඉන්නේ. පේනව නේද? මේ ඉන්නේ second largest orb weaving spider in the world. මෙයාට කියන්නේ golden orb weaver. This is called the golden orb weaver and it can be found in all over Asia. ඒ කියන්නේ ආසියාවේ හැම රටකම වගේ මෙයා ජීවත් වෙනවා. They prefer moist habitats with no direct sunlight. ඒ කියන්නේ ඒගොල්ලෝ වඩා කැමති moist habitats. ඒ කියන්නේ තෙතමනේ සහිත වාසභූමි වලට there's no direct sunlight. ඒ කියන්නේ කෙලින්ම ඉරේලියෙන් නැති මේ ගස් වලින් ෆිල්ටර් වෙලා ඉරේලියෙන් නැති තැන් වල තමයි ඒගොල්ලෝ දැල් බඳින්නේ. In Sri Lanka you can find them where climate is humid and the vegetation provides shade against direct sunlight. ඒ කියන්නේ ලංකාවේ මේගොල්ලන් දකින්න පුළුවන් where climate is humid. දේශගුණීය තෙත සහිත තැන්වල සිසිල තියෙන තැන්වල and the vegetation provides shade against direct sunlight. vegetation කියන්නේ ගස් කොළන් වල හෙවණ තියෙන තැන් direct sunlight එන්නේ නැතුව. ඒ වගේ තැන්වල තමයි මේගොල්ලෝ දැල් බඳින්නේ. ඒ වගේම වල දන්නවද මේගොල්ලෝ හැවාරිනවා. හැවාරින්නේ බොඩි size එක ලොකු වෙන. ඒ කියන්නේ වර්ධනය වෙනකොට හැවෑරයට තමයි වර්ධනය වෙන්නේ. ඒතර අපිට කියනවා females grow through molting. අපි හැවෑරනට කියන්නේ molting. එතකොට femalesලා මේ වර්ධනය වෙන්නේ මේ හැවෑරීම තුලින්. Their web is vertical with fine irregular mesh. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ දැල vertical සිරස්වල තියෙන්නේ with fine irregular mesh. ඒ කියන්නේ මේ දැල හරි irregular. ඒ කියන්නේ regular නෑ, සාමාන්‍ය නෑ, හරි අපිලිවෙලට තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ පිළිවෙලක් නෑ. And it's not symmetric. ඒ කියන්නේ symmetric නෑ කියන්නේ සමමිතික නැහැ. ඒ කියන්නේ දෙපැත්තම සමාන නැහැ. එකේ හැඩවල තියෙන. හැඩයක් හරියට හොයාගන්න බෑ. Some of the silk seem to be yellow. Hence the name golden orb weaver. ඒ කියන්නේ සමහරක් silk දැලේ දින සමහරක් කොටස් කහ පාටට තියෙනවා. සමහරක් වෙලාවට. එනේ ඒකින්දලු එයාට golden orb weaver කියලා කියන්නේ. හැබැයි මං ළඟදි දැක්කා වෙන දෙයක්. ඇත්ත කතාව ඒක නෙමෙයි. ඒ කහ පාටට වියන එක නෙමෙයි. මේගොල්ලන්ගේ සමහරක් වෙලාවට දැල වියලා තිනවා සාමාන්‍ය විදිහට පේනවා. හවස ඉර බැහැගෙන යනකොට ඒ ඉරව් වැටුණාට පස්සේ මේක තනිකර රත්තරන් පාටයි. මම ඒකේ පොඩි කැලක් කැප්චර් කරගත්තා. මම මේ වීඩියෝ එකේ පෙන්නන්නම් බලන්න. ඒක ඇත්තට දකින්නට තමයි ලස්සනට පේන්නේ. අපි කැමරාවට බලමු කොච්චර දුරට අහු වෙලා තියෙනවද කියලා. අපි මෙන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් බලමු. It has elastic silk at the center and stiff structures fix the web to trees.
ඒ කියන්නේ දැලේ මැද හරිය තියෙන ඉලාස්ටික් සිල්ක්. ඒ කියන්නේ හොඳට නම්මැසි ඇදෙන සුළු සිල්ක් එක තමයි දැලේ මැද හරිය තියෙන්නේ. වටේට තියෙන එක ස්ටිෆ්. ඒ කියන්නේ තදයි. ඒක මොකද ගස්වල හොඳින් හයි වෙන්න හින්දා වටේට තියෙන සිල්ක් ටිකක් තදට තියෙනවා. මැද එක ඉලාස්ටික් විදිහට තියෙන්නේ. එතකොට අර පියාඹගෙන කුමින්ම ලේසියෙන්ම ඉලාස්ටික් එකේ අහුවෙන්න පුළුවන්. කෙල්ලෙන හින්දා. දැන් බලන්න ඒගොල්ලන්ගේ පාවිච්චි කරන ටෙක්නික්ස් අපි සරලව ගත්තාට මේ මකුදලක් කියන එක කොච්චර තාක්ෂණයක් එක තියනවද බලන්න. ඒ කියන්නේ ඒ සත්තුන් තුළ ඒ දැනුම තියෙන හැටි බලන්න ගබඩා වෙලා නේචර් එකේ. හරි පුදුමයි නේ. දැන් මම ඒගොල්ලන්ගේ දැලේ තියෙන composition එක කියන සංයුතිය වෙනස් කරන්න පුළුවන්. They can adjust the composition of the silk responding to different diets and environmental conditions. They can adjust the composition of the silk responding to different diets and environmental conditions. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ සිල්ක් එකේ composition එක කියන්නේ දැලේ තියෙන සංයුතිය වෙනස් කරන්න පුළුවන්. ඒගොල්ලන්ගේ පරිසරය සහ අහුවෙන සත්තුන්ගේ ස්වභාවය අනුව ඒකේ සංයුතිය වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැල කොච්චර ෆ්ලෙක්සිබල්ද, දැල කොච්චර හයියද, දැල කොච්චර දික් වෙනවද කියන එක අනුව ඒගොල්ලෝ ඒ ස්ට්‍රක්චර් එකේ composition එක වෙනස් කරනවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ වෙබ් එක ඒගොල්ලන්ගේ දැල ඩැමේජ් වුණොත් ඒගොල්ලෝ ඉක්මනට රිපෙයාර් කරනවා. When the web gets damaged, they quickly repair it. And also, they remove any debris caught. ඒ කියන්නේ දැලට අහුවෙන මොන හරි ගස්වල කොළ හරි මොන හරි රොඩු එහෙම අහුනොත් ඒවා ඒගොල්ලෝ ඉක්මනට අයින් කරලා එතන ආපහු රිපෙයාර් කරනවා. ඊළඟට ඒ වෙබ් එක සම්පූර්ණයෙන්ම ඩැමේජ් වුණා. ගොඩක් ඩැමේජ් වුණොත් ඒගොල්ලෝ කරන්නේ ඒ දැල කනවා. කාලා ගිහිල්ලා ළඟ තියෙන වෙන තැනකින් අලුත් දැලක් හදනවා. If the web is critically damaged, they will consume the web and construct a new web in a nearby location. Their enemy is the bird. They can fly by and take them without being tangled by the web. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ සතුරා තමයි කුරුල්ලා. කුරුල්ල ඇවිල්ලා ඒ දැල හරහා ගිල්ලෙනවා. දැලේ පැටලෙන්නේ නැතුව මගුලව අල්ලගන්න පුළුවන්. So their enemy is the bird. To protect from predators, sometimes they create an aggregated web system with other females and other orb weavers. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ විලෝපකයන්ගෙන් ආරක්ෂා වෙන්න සමහරක් වෙලාවට ඒගොල්ලෝ එමේ එකතු වෙච්ච වෙබ් සිස්ටම් එකක් හදනවා. ඒ කියන්නේ එක මකුළු දලන්න නෙමෙයි මකුළු ගොඩක් එකතු වෙලා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තව other females අනිත් මේ ගෑනු සත්තු එහෙම නැත්නම් වෙනත් මකුළු එකතු වෙලා දැල් ජාලයක් හදා ගන්නවා මේ කුරුල්ලගෙන් ආරක්ෂා වෙන්න. මොකද දැල ගොඩක් සංකීර්ණ වුණාට පස්සේ කුරුළු එතෙන් වලට පියාඹන අඩුයි. Bites to humans are very rare and not reported in Sri Lanka. ඒ කියන්නේ මිනිසුන් හපා කාපු අවස්ථාවන් ගොඩක්ම අඩුයි නෑ වගේ ලංකාවෙන් දැනුවත් රිපෝට් වෙලා නෑ. දැන් ඒ අඬු දෙකකින් විතර එලිලා ඉන්නේ. උලඟට දැල ගොඩක් හයියෙන් හෙල්ලෙද්දී ආ අඬු ඔකෝගේ මල්ල ගන්නවා. මේ දැක්කම බය හිතෙනවා. එක මෙයා තාම පොඩි තව ගොඩක් ලොකු වෙනවා. ඒ බන් සයිස් එක.
තියෙන්නේ. If you are new to my channel, subscribe and click the notification bell. Like this video and share with your friends. I'll see you in the next video.